අයිවන් කල් පිළිගන්න ජයගමජය YouTube channel එකක් තුළ හැමෝම අද මන් ළඟ තියෙනවා Huawei Y7A ෆෝන් එක. ඉතින් අද කතා කරන්නේ මෙන්න මේ ෆෝන් එකේ unboxing and review video එක. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බලද්දි හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන්ම like කරන්න. ඒ වගේම ඔයාලගේ මේ වීඩියෝ එක වැදගත් වෙන හැම යාළුවන්ටම මේ වීඩියෝ එක share කරන්න. ඔයාලගේ දැස් පල්ලෙන් comment කරන්න. පල්ලෙන් ඉතින් ඔයාලා ඔයාලා subscribe බටන් එක click කරනවා වගේම ඒකේ තියෙන bell icon එක click කරලා ඔයාලා මගේ වීඩියෝස් දාපු සෙනින් ගෙන්න ගන්න පුළුවන් මේ notification එකක් විදියට. ඉතින් මේකේ box එක ගත්තට පස්සේ අපිට Huawei Y7A කියලා අපිට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඒ වෙනයි ෆෝන් එකේ picture එකක් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් බලා ගන්න පුළුවන් Huawei Supercharge කියලා. ඒ වගේම තමයි මේ පැත්තේ Huawei Y7A කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපේ ෆෝන් එකේ box එකේ පල්ලෙහා පැත්ත ගත්තට පස්සේ Huawei Y7A කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේ ROM එක විදිහට 128GB කියලා බලා ගන්න පුළුවන්. RAM එක 4GB RAM එකක් බලා ගන්න පුළුවන්. ඒ වෙනම මේකේ color එක blush gold බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකට අමතරව colors වලින් අපිට crush green සහ blush gold midnight black බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඒ වගේම තමයි මෙතනින් අපිට dual sim කියලා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේක unbox කරලා ඉතින් මේක මෙන්න මේ විදිහට unbox කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මුලින්ම උඩින්ම අපේ ෆෝන් එක. ඉතින් අපේ ෆෝන් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒක අපි ටිකක් පැත්තකින් තියලා මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් මේකේ අපේ SIM remove කරන tool එක. එහෙනම් තමයි මේ විදිහට මේ ෆෝන් එකේ books ටිකක් එහෙනම් තමයි warranty card එක බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපිට මේකේ back cover එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේකත් silicon back cover එකක් හොඳ. මේකත් ටිකක් පැත්තකින් තියලා මේකේ charger එක මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් charging adapter එක. එඳාන USB cable එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මෙන්න මේ විදිහට ෆෝන් එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. මේ ෆෝන් එකේ මුලින්ම අපි මේ විදිහට ගත්තට පස්සේ අපි ඩිස්ප්ලේ සයිස් එක ගැන කතා කරොත් එහෙම අඟල් 6.67ක ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට මේ පැත්තෙන් මේකේ ෆින්ගර්ප්‍රින්ට් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි මේකේ වොලියම් වැඩි කරන සහ අඩු කරන බටන් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ ෆෝන් එකේ යට පැත්ත ගත්තට පස්සේ ඔඩියෝ පෝට් එක, ඒ වගේම තමයි මයික්‍රොෆෝන් එක, USB-C පෝට් එක සහ ස්පීකර්ස් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ කැම් එක ගත්තට පස්සේ මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ කැම් එක විතරයි බෑක් සයිඩ් එකේ. ඉතින් කැම් එකේ ගත්තට පස්සේ මිලිඇම්පියර් 48ක කැම් එකක් සහ 8MP ඒ වගේ 2MP සහ 2MP කැමරාස් බලා ගන්න පුළුවන් කැමරාස් 4ක්. ඒ වගේම තමයි අපිට මේ ෆෝන් එකේ උඩින් අපිට වෙනම තව මයික්‍රොෆෝන් එකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේකේ කැමරා එක ගත්තාම සෙල්ෆි කැම් එක මිලිඇම්පියර් 8ක කැමරා එකක් බලා ගන්න පුළුවන් සෙල්ෆි කැම් එකක්. ඒ තමයි අපිට උඩින් අපේ ස්පීකර්ස් බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ මේ පැත්ත සයිඩ් එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ මෙන්න මේ විදිහට මයික්‍රෝ SIM දෙකක් සහ මයික්‍රෝ SD කාඩ් එකක් දාන්න පුළුවන් මේ විදිහේ ස්ලොට් එකක් විතරයි. ඉතින් අපිට මෙන්න මේක මේ විදිහට සෙටප් කරගත්ත පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් අපි මේකේ settings වලට යමු. settings වලට ගිහින් අපි about phone වලට ගියොත් එහෙම අපිට මේකේ RAM එක 4GB ඒ වගේම තමයි internal storage එක 128GB total කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ
Android version එක Android 10 තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ ඉතින්. අපි කැමරා එක පැත්තට ගියොත් එහෙනම් අපිට මෙන්න මේ විදිහට පළවෙනි පාර ඕපන් කරද්දි මේ විදිහට බලා ගන්න පුළුවන් හොඳ කැමරා එකක් අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. මෙන්න මේ විදිහට. ඔයාලට පේනවාද මේකේ පික්චර් ක්වොලිටි එක කොහොමද කියලා? ඒක තමයි අපි මේක ෆොටෝ එක ફોකස් කරාට පස්සේ අපි බ්ලර් වෙනවා බෑග්ග්‍රවුන්ඩ් එක හොඳට. මේ විදිහට තමයි මේකේ තියෙන settings සහ options බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ ෆෝන් එක රුපියල් 35000 වගේ මුදල් ගන්න පුළුවන් හොඳම ෆෝන් එකක් කියන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා. අනිවාර්යෙන්ම ලයික් කරන්න. ඔයාලගේ නොදන්න හැම යාළුවෙක්ටම මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයාලගේ අදහස් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලා JK Enjoy YouTube channel එක අලුතෙන් අපි එන්නම් පල්ලෙහා තියෙන කොට subscribe button එක click කරනවා. ගෙමීට හැවෙත් තියෙන bell icon එක click කරොත් ඔයාලා මගේ videos දාපු සැනින් ගෙන්න ගන්න පුළුවන් මේ notification එක විදියට. ඉතින් අපි තවත් දවසක අලුත් වීඩියෝ එකක් එක්ක හම්බෙමු. Thank you.